ආයිබෝවන් බයිනරි කැම්පස් වල සාදරයෙන් පිළිගන්න ඕනේ. ඉතින් අද අරගෙන ආවිලා තියෙනවා තවත් එක අලුත්ම ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් ඔයාලා හැමෝම වෙනුවෙන්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාම ඔයා බයිනරි කැම්පස් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා හැබැයි බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. මොකද ට්‍රේඩින් ඉගෙන ගන්නවට හම්බෙන එකම කැම්පස් එක තමයි බයිනරි කැම්පස් කියලා කියන්නේ. බයිනරි කැම්පස් කියලා කියන්නේ YouTube එකේ තියෙන තවත් එක ඇකඩමි එකක් නෙවෙයි. වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම කැම්පස් එකක්. ඒ වගේම තමයි බයිනරි කැම්පස් කියලා කියන්නේ ට්‍රේඩර්ස්ලා බිහි කරන තැනක්. ඒක අපිත් එක්ක අවුරුදු ගාණක් පුරාවට එකතු වෙලා හිටපු ඔයාලා දැනටමත් ගොඩක් හොඳට දන්නවා. ඒ වගේම තමයි පහුගිය දවස් ටිකේම අපි අරගෙන ආව වීඩියෝස් වල ට්‍රේඩින් චැලෙන්ජ් එකේ වීඩියෝස් තමයි අපි අරගෙන ආවේ. ඉතින් සමහර අය කමෙන්ට් කරලා තිබ්බා ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් අලුතෙන් කියලා දෙන්න කියලා. ඒ නිසා තමයි මම හිතුවේ මේ වීඩියෝ එක ඔයාලා වෙනුවෙන් කරන්න ඕනේ කියලා. ඉතින් අපි බලමු අද ඔයාලට අරගෙන ආවිලා තියෙන ට්‍රේඩින් ස්ට්‍රැටජි එක කොහොමද? මේකෙදි ට්‍රේඩ් කරන්න කොහොමද? මේකෙදි අපිට ප්‍රොෆිට් කරන්න පුළුවන් වෙයිද? මෙන්න මේ දේවල් අද අපිට මේ වීඩියෝ එකෙන් බලා ගන්න හැකියාව තියෙනවා. එහෙනම් අපි යන් අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු ට්‍රේඩින් ස්ට්‍රැටජි එක කොහොමද කරන්න කියලා බලන්න. මේ ස්ට්‍රැටජි එක ඔයාලට කැමති මාකට් එක කරන්න පුළුවන්. මම මෙතනින් වොලටිලිටි 100 ඉන්ඩෙක්ස් එක තෝරගන්නවා. ඉතින් ඔයාලට මෙතනින් කැමති වොලටිලිටි මාකට් එකක් තෝරගන්න. හැබැයි මෙතන 1S මාකට් තෝරගන්න එපා. හරි මම මෙතනින් වොලටිලිටි 100 ඉන්ඩෙක්ස් එක තෝරගන්නවා. ඒ වගේම තමයි ට්‍රේඩින් මෙතඩ් එක විදිහට රයිස් ෆෝල් කියන ට්‍රේඩින් මෙතඩ් එක සිලෙක්ට් කරගන්නවා. ඩියුරේෂන් එක අපි දාගන්නේ 5 ටික්ස් විදිහට. ඊළඟට ස්ටේක් එක. ස්ටේක් එක කියලා කියන්නේ ඔයා මේ ට්‍රේඩ් එක ලොස් වුණොත් ඔයාට නැති වෙන ගාණ. හරි එහෙම මතක තියාගත්තම ඔයාට ලේසි. එතකොට ස්ටේක් එක දාදී හරි කල්පනාවෙන් පිළිවෙලට දාගන්න. මොකද වැරදි ස්ටේක් නිසා තමයි ගොඩක් අයගේ account wash වෙලා යන්නේ. account ගන්නම දෙයක් නැති විදිහට loss වෙන්නේ මෙන්න මේ වැරදි ස්ටේක් එක නිසා. ඉතින් මම මෙතනදී අපේ මැනේජ්මන්ට් එක පාවිච්චි කරලා තමයි ස්ටේක් එක දාගන්නේ. මට පළවෙනි ස්ටේක් එක ගන්න තියෙන්නේ 9.716. අද මම මේ සෙෂන් එකේ ට්‍රේඩ් 10ක් දාන්න බලාපොරොත්තු වෙනවා. මෙන්න මේ ට්‍රේඩ් 10 ඇතුළත ට්‍රේඩ් 4ක් වින් කරලා $17.88ක ප්‍රොෆිට් එකක් ගන්න තමයි මම ප්ලෑන් කරලා තියෙන්නේ. ඉතින් අපි බලමු මේ ස්ට්‍රැටජි එකෙන් ට්‍රේඩ් 10 ඇතුළත 4ක් වින් කරලා $17ක ප්‍රොෆිට් එකක් ගන්න අපිට පුළුවන්කම ලැබෙයිද කියලා. ඊළඟට allow equal එකේ ටික් එකක් දාලා මේකත් ඔයා enable කරගන්න. හරි. දැන් අපි බලමු මේක ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ කොහොමද කියලා. මේක අමාරු එකක් නෙවෙයි. ඕනම කෙනෙකුට ෆෝන් එකකින්, ටැබ් එකකින්, PC එකකින් ඕනම එකකින් කරන්න පුළුවන් ලේසිම ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් තමයි අද ඔයාලට අරගෙන අවිල්ලා තියෙන්නේ. මේකෙදි අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ මෙන්න මේ දශම ස්ථානයට කලින් තියෙන නම්බර් එක බලලා. උදාහරණයක් විදිහට මේකේ තියෙන්නේ 0. හරිද? මම මෙතන නිකන් 0 දාගන්නම්කෝ. හරි 0 තමයි තියෙන්නේ. එතකොට මේකෙදි අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ මෙන්න මෙහෙමයි. දැන් මේ තියෙන නම්බර් එක 0 වෙනවා. 1 වෙනවා. 2 වෙනවා. ප්‍රයිස් එක මොකද වෙලා තියෙන්නේ? ඔයාලට පේනවා ඇති වැලියු එක. මේ නම්බර් එකේ වැලියු එක මොකද වෙලා තියෙන්නේ? වැඩි වෙලා තියෙනවා. හරි මෙන්න මේ විදිහට එක දිගට අවස්ථා 3කදී මේ ප්‍රයිස් එක වැඩි වුණොත් මෙන්න මේ නම්බර් එකේ වැලියු එක වැඩි වුණොත් අපි ගන්නවා රයිස් ට්‍රේඩ් එකක්. හරිද? රයිස් ට්‍රේඩ් එකක් ගන්නවා. ඒ වගේම තමයි මෙන්න මේ වැලියු එක දැන් බිඳුව නම් අපිට ගන්න බෑ. උදාහරණයක් විදිහට තනක මේක 9 තිබ්බා කියලා. හරිද? 9 තිබ්බොත් 9 8 7. දැන් මොකද වෙලා තියෙන්නේ මේ තුනේ? ප්‍රයිස් එක අඩු වෙලා තියෙන වැලියු එක අඩු වෙලා තියෙන්නේ. එහෙනම් මේ වගේ තැනකදී අපි ගන්නවා ෆෝල් ට්‍රේඩ් එකක්. මම හිතනවා දැන් ඔයාලට මේක ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ කොහොමද කියලා ගොඩක් හොඳට පැහැදිලි ඇති. හරි. මේක තවත් ඔයාලට පැහැදිලි වෙයි. අපි මේක ට්‍රේඩ් කීපයක් ගත්තට පස්සේ ඔන්න දැන් ඔයාලට පේනවා 3. හරි. ඔන්න 3 තමයි තියෙන්නේ. ඔන්න 4 වුණා. දැන් මේක 5 වුණොත් අපිට රයිස් ට්‍රේඩ් එකක් ගන්න පුළුවන්. බලන් ඉන්න. 5 වේද කියලා. තාම නෑ. 5 වුණොත් ගන්න පුළුවන්. ඔන්න 4 තිබ්බේ දැන් 3 වුණා. දැන් 2 වුණොත් අපිට ෆෝල් ට්‍රේඩ් එකක් ගන්න පුළුවන්. හරි. ඔන්න 2 වුණා මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. 4 තිබ්බා 3 වුණා 2 වුණා. එහෙනම් මම ෆෝල් ට්‍රේඩ් එකට එන්ටර් වුණා. අපි බලමු මේක රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරගත්තා. එහෙනම් ඔන්න මම මැනේජ්මන්ට් එකේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක එන්ටර් කරගන්නවා. හරි. ඊළඟට 5.95න් තමයි ගන්න තියෙන්නේ. මම 5.95න් ගන්නවා අපේ ඊළඟ ට්‍රේඩ් එක. අය බලාගෙන ඉන්න. ඔන්න 1 තියෙන්නේ 2 වුණා. ආයෙත් 1 වුණා. 0 වුණොත් ගන්න පුළුවන් අපිට. හරි. ඔන්න 0 වුණා. මම ගත්තා ෆෝල් ට්‍රේඩ් එකක්. අපි බලමු මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා මේ ටික් 5 ඉවර වෙද්දී. හරි. ඔන්න මේක නම් ඔයාලට පේනවා ඇති. එක පාරටම ඉහළට ගියා.
ඔනේ ට්‍රේඩ් එක අපි ලොස් වුණා. හරි. ඊළඟට ආපහු 9.16න් තමයි ගන්න තියෙන්නේ. මම මෙතෙන් ඇවිල්ලා 9.16න් ගන්නවා අපේ ඊළඟ ට්‍රේඩ් එක. දැන් බිඳුව තියෙන්නේ. හරිද? දැන් බිඳුවේ ඉඳලා පහළට යනවා නම් 9 එන්න ඕන. හරි. දැන් බිඳුව ගණන් ගන්න නැහැ අපි. 9 තමයි ගණන් ගන්න. 9 8 7 આવොත් ට්‍රේඩ් එකට එන්න වෙන්න පුළුවන්. බිඳුවෙන් ගන්නවා නම් ඉහළට යන්න ඕන. බිඳුව 1 2 ඒ විදිහට යන්න ඕන. හරි. බලාගෙන ඉමු. මේක කරද්දි හොඳ ට්‍රෙන්ඩ් එකක් තියෙන වෙලාවක කරා නම් ගොඩක් වෙලාවට වින් කරන්න තියෙන chance එක වැඩි. ඔන්න බිඳුව 1 ආව 2 આવොත් ගන්න පුළුවන්. බලාගෙන ඉමු. හරි. ඔන්න 2 ආවා. මම මෙතනින් රයිස් ට්‍රේඩ් එකකට එන්ටර් වුණා. බිඳුව 1 2. හරි. ඔන්න දැන් දෙවෙනි ටික් එක, තුන්වෙනි ටික් එක, හතරවෙනි එක, පස්වෙනි එක. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. මම මෙතනින් රිසල්ට් එක දාගන්නම් ට්‍රේඩ් එක වින් කරා කියලා. ඊළඟට 5යි 10න් තමයි ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. තව ට්‍රේඩ් දෙකක් තියෙනවා මට වින් කර ගන්න. හරි. බලාගෙන ඉමු. ඔන්න 4 තමයි තියෙන්නේ. 5 වුණා. 6 આવොත් ගන්න පුළුවන්. බලමු 6යිද කියලා. ඔන්න 5 තිබ්බා. 4 ආවා. ආයෙ 5 වුණා. 6 આવොත් ගන්න පුළුවන්. ඔන්න 6 ආවා. මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. බලමු අපි මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. ඔන්න මාකට් එක ඉහළට යනවා. ඔයාලට පේනවා ඇති. මොකද කියන්නේ? හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරගත්තා. මම ඉතින් රිසල්ට් එක දානවා ට්‍රේඩ් එක වින් කරා කියලා. තව එක ට්‍රේඩ් එකක් අපිට වින් කරගන්න තියෙන්නේ. අපි බලමු මේ ට්‍රේඩ් එක වින් කරගන්න අපිට හැකියාව ලැබෙයිද කියලා. ඔන්න 5 තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. තාම ඔන්න 6 වුණා. 7 આવොත් ගන්න පුළුවන්. බලාගෙන ඉමු. ඔන්න 6 තිබ්බ දැන් 5 වුණා. 4 આવොත් ගන්න පුළුවන්. ආය 6 වුණා. 7 આવොත් ගන්න පුළුවන්. බලමු. 5 6 5 එක ළඟ වෙනස් වෙන. ඔන්න 5 5 ඔන්න 6 වුණා. 7 આવොත් ගන්න පුළුවන්. බලමු. තාම නැහැ. තාම නැහැ. තාම නැහැ. තාම නැහැ. තාම නැහැ. 5 දැන් 4 આવොත් ෆෝල් එකක් අපිට ගන්න පුළුවන්. ඔන්න ආයේ 6. ඔන්න දැන් 7යි. බලන් ඉන්න. හරි. ඔන්න 7 ආවා. මම ගත්තා රයිස් ට්‍රේඩ් එකක්. අපි බලමු මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. ඔන්න එක නම් එකපාරට පහළට ආවා. බලමු අන්තිම ටික් එක. හරි. ඒක අවසාන මොහොතේ පොඩි ප්‍රමාණයකින් ලොස් වුණා. හරි. මම රිසල්ට් එක දා ගන්නවා ට්‍රේඩ් එක ලොස්. ඊළඟට 3:41 තමයි ගන්න තියෙන්නේ. අපිට එක ට්‍රේඩ් එකයි තව වින් කරගන්න තියෙන්නේ. අපි බලමු මේක වින් කරගන්න පුළුවන් වේද කියලා. ඔන්න 6 බලාගෙන ඉන්න. 6 5 4 આવොත් ගන්න පුළුවන්. ආයෙත් 6 7 આવොත් ගන්න පුළුවන්. 5 4 ආව නම් හරි. බලමු. හරි. ඔන්න 4 ආවා. මම මෙතනදී ෆෝල් ට්‍රේඩ් එකකට එන්ටර් වුණා. බලාගෙන ඉමු මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. හරි. ඔනේ ට්‍රේඩ් එකත් අපි ලොස් වුණා. ඒක දිගට ට්‍රේඩ් දෙකක් ලොස් වෙලා තියෙන්නේ. හරිද? 6.99න් තමයි ගන්න තියෙන්නේ. මේ ට්‍රේඩ් එක නම් ලොස් වෙන්න කිසිම හේතුවක් නැහැ. බලන්න. මොකද මම මේක සෑහෙන ප්‍රැක්ටිස් කරා, සෑහෙන try කරා. ඉතින් ඒ ප්‍රැක්ටිස් කරපු එක වෙලාවකවත් දෙපාරට වඩා නම් මම ලොස් වුණේ නැහැ. ඉතින් අපි බලමු මේකේ මොකද වෙන්නේ කියලා. බලාගෙන ඉන්න. 3 තාම නෑ අපිට. 2 1 આવොත් ගන්න පුළුවන්. ඔන්න 2 ආවා 3 ආවා 4 આવොත් ගන්න පුළුවන්. ඔන්න 2 ආවා 1 આવොත් ගන්න පුළුවන්. 2 3 2 දැන් ඔයාලට පේනවද මේ එක ළඟ මාරු වෙනවා. හරි. ඔන්න 1 ආවා. මම මෙතනින් ෆෝල් ට්‍රේඩ් එකට එන්ටර් වුණා. මේක නම් අනිවාර්යයෙන්ම වින් කරන්න ඕන. අපි බලමු. ඉතින් ඔයාලට පේනවා ඇති. අර මම කියපු විදිහට අනිවාර්යයෙන්ම ට්‍රේඩ් එක වින් කරන්න ඕන. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම ඒ ට්‍රේඩ් එක අපි වින් කරා. ඔන්න මම බලාපොරොත්තු වෙච්ච $17ක ප්‍රොෆිට් එක මට මෙතනදී ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ට්‍රේඩ් 4 වින් කරන්න මට ට්‍රේඩ් 7ක් තමයි දාන්න උනේ. ට්‍රේඩ් 3ක් අපිට ලොස් වෙන්න සිද්ධ වුණා.
හරි හොඳට මතක තියාගන්න කිසිම ට්‍රේඩ් එකක් කවදාවත් හැම එකම වින් කරන්නේ නෑ. එහෙම වින් කරන ඒවා, එහෙම වින් කරන ස්ට්‍රැටජිස් නෑ. ලොස් වෙන අවස්ථා ඕන තරම් තියෙනවා. ඉතින් ඒ නිසා මේ වගේ ලොස් වෙන එකට බය වෙන්න එපා. හරියට ඩිසිප්ලින් ටිකක් තියාගෙන, මැනේජ්මන්ට් එකක් තියාගෙන ලස්සනට මේ වැඩේ කරගෙන ගියොත් මේ ලොස් වෙන ඒවට බය වෙන්න දෙයක් නෑ. එක ට්‍රේඩින් වල හැටි. මොන ප්ලැට්ෆෝම් එක ට්‍රේඩ් කරත්, ඔයා Binance කරත්, Forex කරත්, ඊට පස්සේ ඩෙරිව් එකේ ට්‍රේඩ් කරත්, මොකේ කරත් ලොස් වෙන ඒවා තියෙනවා. ලොස් වෙන්න අවස්ථාව තියෙනවා. ඒ හැටි එක ට්‍රේඩින් වල හැටි. ඒ නිසා ඒක තේරුම් අරගෙන ට්‍රේඩ් කරන්න හැම වෙලෙම තමන්ගේ මනස හදා ගන්න. ඉතින් මේක තමයි අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු ට්‍රේඩින් ස්ට්‍රැටජි එක. අනිවාර්යයෙන්ම ට්‍රේඩින් ස්ට්‍රැටජි එක ගැන වීඩියෝ එක ගැන ඔයාලට හිතෙන දේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ හොඳම යාළුවටත් මේ වීඩියෝ එක ෂෙයා කරලා එයාවත් ඔයත් එක්ක ට්‍රේඩ් කරන්න එකතු කරගන්න. මොකද ඔයාට පුළුවන් එයත් එක්ක එකතු වෙලා මේ වැඩේ ලස්සනට පිළිවෙලට හරියට කරගෙන යන්න. දෙන්නම එකතු වෙලා තනියෙන් නෙවෙයි. ඒ වගේම තමයි තාම ඔයා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා අපිට බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. මොකද ඔයාලා ට්‍රේඩින් ඉගෙන ගන්න හැම එකම කැම්පස් එක තමයි බයිනරි කැම්පස් කියලා කියන්නේ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනට මාපෝ සැරයක් හම්බ වෙමු. ඔයාගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck, all the best.